പിന്നെ വച്ചം ടിക്ക തോടോ വച്ചന പാടം ആ കരാതി ഓബലോ തീർമാ തെക്ക പാടം കരകാണോ ഉമേഷ് എന്താ സാർ? വർഷ ദഹയൻ ദഹയായി. හරි එහෙනම් ඊළඟට ගන්න ඇසෙස්මන්ට් එක ගන්න බලන්න මේ සති වී මයික් ඔෆ් කරගන්න මේ සතියේ වපු ඇසෙස්මන්ට් එක ගන්න රයිට් turn the positive imperatives into negatives ඔයගොල්ලන්ට අද මම ගිය සතියේ කියන්නේ imperatives order කොහොමද order එක හදාගන්නේ කියන එක අපි සාකච්ඡා කරේ එතකොට බලන්න මේ ටිකේ දැන් තේරුණොත් අවශ්‍යයි ටිකක් ඔය අයිනකින් හරි ලියා ගන්න මේක් මී ඇ සෑන්ඩ්විච් එතකොට දැන් ඒකෙන් කියන්නේ පොසිටිව් මේ ඉම්පැරටිව් එකක් එහෙම නැත්නම් පොසිටිව් කමාන්ඩ් එකක් මට සෑන්ඩ්විච් එකක් හදන්න කියන එතකොට අපිට කියන්නේ ඒක නොගේ මේ නෙගටිව් වල නරවන්න ඕන මොකක්ද දාන්නේ අපි නෙගටිව් කරා ගිස් සතිය මං කියලා දුන්නා මොකක් දාන වචනේ ඩෝන් ඩෝන් දාන මේකම ලිව්වම හරි මේ ඩෝන් මේක් මී ඇ සෑන්ඩ්විච් මට සෑන්ඩ්විච් එකක් මේක් මී ඩෝන් තියනවා ඩෝන් ලියලා මේ වාක්‍ය ලියන්න මේක් Don't make me a sandwich. මට sandwich එකක් හදන්න එපා. ඊළඟට open the door. දොර අරින්න කියන එක. එතකොට මොකද දෙන්නේ මොකට? Don't දාලා ලියන්න එච්චරයි. Don't open the door. දොර අරින්න එපා. Don't දාව ගමන් එපා කියන එක. Don't open the door. ඊළඟට හරි. ඊළඟ එකේ negative එක දීලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ positive එක ලියන්න. Don't look at me. Don't look at him. ඔව් මා දිහා බලන්න එපා. එහෙනම් don't අයින් කරලා එක ලියන්න. Look at me. මා දෙස බලන්න. සර් මම ලිව්වේ එහෙමයි. ඔය ඩෝන් දාලා ලියපේකේ අපි කරන්න ඕන ඩෝන් අයින් කරලා ලියන්න දෙපැත්තට ලියන්න දෙපැත්ත මම ලිව්වේ ලොක් ඇට් නෝ ලොක් ඇට් හිම් ඔහු දෙස බලන්න ඊළඟ සිට ඩවුන් වාඩි වෙන්න කියන එක ඩෝන් සිට ඩවුන් වාඩි වෙන්න එපා
Don't sing. Pada ini sing kita Don't sing. Sing kita. Sing kita ini gaya. Tanya macam mana tu akhirnya tu ini punya. Go to sleep. Ilana, don't go to sleep. Kya di? Ini go to sleep. Ilana. Don't give him a biscuit. Don't give him a biscuit. Oh, the biscuit kita demi apa? Like, draw on the board. Don't draw on the board. Board kya din? Put the words in the correct order. Listen to the music. Listen to the music. Listen to the music. Don't. Ne, himadanya no ne oke. Apriki ane. Oke, kan negatif kalah dan nona dot dalah liyan ke tamah em liyan nona. Mitan. Devaniya kathiyen dot wali. Ne ha, don't look. Don't look. Don't look. At your book. Obe poddesa balanne pa. Don't look at your books. Don't drop kriyapadaya danna on issala don't drop litter kiyanne kunu litter in the park in the park eka theruma mokadda sir Litter kayaknya kunu kasar dani pa, udyane tulah pa kita tulah. In the park, don't drop litter in the park. Litter kayaknya kunu kasar. Kayaknya sih orang kantin tuh. Ah, pilih hati raya kawal itu kita kantin. Dari si paham pasti orang orang ini time menas, nama ikan demokrasi itu kata kerana, ikut kami demokrasi anda. Nak kira kiri? Sir, mama sendiri. Ada house hati rete, sekolah parents meeting yang katanya nama. Hari, mana kita pergi kita dulu tiga orang. Kita tuh sir, demokrasi yang tenki yang none. Kenapa? Hari. Mee, eka hari ni deh. Ilangan tawa kodi kodi sakti ya, tapi mandi kiamu. Don't dal tamai liyan ti ni ke. Sit down, don't sit down ke liyan. Kita liyan ni arti deh ni hat dal ni try ni deh. Liwai. Don't sit down. Ilangan clean the room. Don't clean the room. Sir, I'm afraid you need me to get something for TV. Can I pay me ticket? Make karana vade. Meeting pass se dikam. Ha sir. Clean the room. Don't clean the room. Make dinner. Don't make dinner. Ratri ya kam hadan ne pa.
ඊළඟට call your mother අම්මට කතා කරන්න කියන එක don't call your mother අම්මට කතා කරන්න එපා don't write a letter don't sit down don't clean the room don't call your mother don't put on your shirt don't cut it don't put on your shoes put on කියන්නේ පළඳිනවා ඔබේ සපත්තු පළඳින්න එපා right ඊළඟට make the following instructions affirmative කියන්නේ ඇත්ත යනාර්ථය හරි ඇත්ත යනාර්ථයට ලියන්න ඕන don't send the parcel මේ parcel A1 don't make your bed don't uncle your mother make your bed ඔබේ අඳ හදා don't use the computer පරිගණක පාවිච්චි කරන්න close the window don't uncle yan janele wahan take those books away අර පොත් ඉවතට ගන්න අර පොත් එන්න නැත්නම් ඒ පොත් open the fridge සීතකරණය ආරින් සීතකරණය ආරින් ඊළඟට match the two columns to make instructions නේ උපදේශයක් හැදෙන විදිහට match කරන්න කියනවා බලමු අපි දැන් feed කියන්නේ කවනවා පොවනවා කියන එකනේ එතකොට අපිට ගන්න වෙන්නේ බලන්න feed a the bird කියලා දීලා තියෙනවා ඊළඟ wash wash වලට මොකක්ද දෙන්නේ බලන්න wash dishes නේ dishes this is soda wash dishes wash dishes ඊළා don't දාලා තියනවා don't කරන්න එපා එකක් නේ අපිට තෝරන්න තියෙන්නේ don't leave the door open මේකට ගැලපෙනවා don't leave the door open කියන්නේ දොර ඇරලා තියෙන. ඒ don't දැවයි පා. ඊළඟට do do your homework do do, do, do your home ඊළඟට let's have a drink නේ අපි මොනවාරි බොමු කියන්නේ let's have a drink say ashalita signal නෑ නේ video off කරන් බලන්න video off කරන් mic off කරගන්න එතකොට ටිකක් signal හරියයි tidy tidy කියන්නේ පිළිවෙලකට හදාන්න කියන එක your bedroom නේ tidy your bedroom ඊළඟ මොකද ඉතුරුලා තියෙන්නේ go to class it's 8 o'clock don't put your jacket මෙතන දෙක put on your jacket it's hot නේ ඔබේ ජැකට් දාන්න ඕනේ උණුසුම් කියලා ඊළඟට let's go to class it's 8 o'clock අපි class එකට යමු වෙලාවෙ 11 අන්න මෙතන දෙච්. හරි නේ. ඔන්න ඒ ටික තමයි මේ සතියේ මම
Dewe hari ilang ada wakil di kegana. Gattasa. Grammar wakil di kegana. Oh. Don. Hai, mana paling wakil yang Alam kami ke. Alam ne pame ke. Alam ne pai. Tore don't dalak ya. Don't. Sally agan onda. Oh, mereka biasa tidak homework. Don't. Saya manang biasa ke. Saya singhalen kian kota mami increase emali uwa. Allah ne pa meka don't touch this. Ni vena kiyali aga. Next one. Second one. Don. Kali city ne pa metana. Kali city ne pa. Don't wait. Kali city ne pa metana. Don't wait here. Next one. Say da apita dunne. Stay here. Stay da. Stay. Ne? Hari stay. Wait here na kata hari. Stay. Vela asena ni daganne pa. Don't. Sleep. Turn. Next one. Udah ukuran Nepal kau ruwet. Don't help anyone the dunni. Udaw karane pa kawwa. Don't help anyone. Anyone hari, anybody hari, anyone. Pilihkan apa ek? Don't accept it. Thank you.
don't accept it. Wahanne padore. Wahanne padore. Don't shut the door. Close කවුරැලිය කියලා නම් ඒ හරි. The කියන එකත් එක්කම. Wahanne TV එක. Close ගන්න බැරිද? Close හරි. Don't turn on the TV. The kiyala danne thana visheshana nisa. TV onna ketiyen liyanna. Nathan television. 8. Hari ne pa pota. Don't open the book. මෙතන පිළිසිදු කරන්න එපා. Don't dirt the දුන්නේ මම. Dirt here. ඔව් සර්. මාත් එක්ක කතා කරන්න එපා. මාත් එක්ක කතා කරන්න. මාත් එක්ක කතා කරන්න. Don't talk දාන්න පුළුවන්, speak දාන්න පුළුවන් ඕන එක. Don't speak. Call ගන්න පුළුවන් නේද? ආ call. හමන්නේ. ආ ඉදා මම call වෙන්න දෙත් කිව්වේ නේ. With me. Call hari hane. Talk dannat puluwang ithin onna kawura ida. Talk dæwat hari katha karanawa kiyala therunu puluwan. Talk. Mama dæn message talk kiyala. Talk, speak, call. Dan durakathane wage katha karanawa call. 10 ayane dunne. Echcharai ne. Yes sir. Umeshike 10 9 sir 9 9 ne ada apita oge varshike 10 ah ogalanta tiyena future tense ekak gana katha karanna thamai ada tiyenni balamu api poddak simple future tense mokada pradhana tenses thuna api මේ වචේ කතා කරලා තියෙනවා දැන් එතකොට ඕගොල්ලන්ගේ ලබන සතිය මම ක්ලාස් එක නිවාඩුයි මම එදා කලින් කියලා දුවනේ මට අර වැඩසටහනකට යන්න තියෙනවා ඔයාලගේ ඉතින් අමතර දවස් මේ කරන්න ටයිම් නැහැ ළමයින්ට එහෙම පන්ති දෙනවා ඒ නිසා මේ ලබන සතිය නිවාඩුවක් ගන්න එතකොට ආයි 19 පන්ති තියෙනවා 19 තියලා ඊට පස්සේ නැවත 25 ඉඳලා අලුත් පන්ති පටන් ගන්නවා. එතකොට මේකේ කට්ටිය දෙකට කැඩේ. 3 අය 4ට යනවා. 4 අය 5ට. එතකොට මේ දෙකට වෙන වෙනම දෙකක් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. හරි. ටයිම් මං ලොකු වෙනසක් කරේ නැහැ. සෙනසුරා මේ ඉරිදා හවසම තමයි හැදුවේ. ඔයගොල්ලෝ උරු වෙලා ඉන්න වෙලාව නිසා 4 අයට දැවා 1ට 5 අයට 3ට දැවා. ටයිම් ටේබල් මම ඊයේ එව්වා ඔයගොල්ලෝ ගෲප් වලට දකින්න ඇති. හුරු වෙලා ඉන්න දවසම හිඳ මම ඒ වෙනස් කරන්න ගියේ නැහැ. ඒ ටයිම් එකම මැදට කළා. හරිද දැනවා. ඉස්සරහට ඉන්න ශිෂ්‍යත් පන්ති ආරම්භ කරන වෙයි දැන් නැහැ බලමු ඉතින් ඉස්සරහට.
හතර වසර පන්තිය වැටෙන්නේ එකට. පහ වසර තුනට. එහෙමයි ටයිම් එක හදාගත්තේ මොකද දැන් මේ සැරේ පන්ති කඩලා කරන නිසා මට වෙලාව පිළිබඳ ගැටලුවක් තියෙනවා මම ඒ නිසා කොහොමද දැන් ඔයාලා පන්තිය කොහමද ඒ තියෙන ටයිම් එකේ තමයි දෙකකට කඩලා දාගත්තේ මම කොහොමද එකට ගත්තා අපිට සර් තුනටනේ පහේ කට්ටියට තුනට ගාන තියෙනවා ඒ ටයිම් එක ඉතින් බේර ගන්න බලන්න දැන් අනිත් පන්ති ආරෙන්නේ මම ඒකයි කල් තියාම ඔබ හදලා දැවෙ දැන් ඉතින් මේ පන්ති වැටෙනකොට පොඩ්ඩක් බලන්න සර් දැන් කියන්නේ දැන් දිගන්න ඕනේවද නෑ නෑ තාම වාටි කිව්වේ නෑ මම නිකන් අර කතා කරා හරි මන් දෙමාපියොත් එක්ක ඉතුරු ටික කතා කරන්න අපි යන් පාඩම කරන්න මේ කොටස කළා මන් දෙමාපිය එක්ක කතා කරන්න පොඩි වෙලාවක් ගන්නවා සිම්පල් ෆියුචර් ටෙන්ස් කියලා මාතෘකාව ලියන්නකෝ සරල අනාගත කාලය මේක ලේසි අනිත් ඒවා වගේ අමාරු නෑ ෆියුචර් ටෙන්ස් එක අපි හදාගන්නේ ඕනම ක්‍රියාපදයකට will එකතු කරන්න ඊට පස්සේ ඒක අනාගත කාලයට හැරෙනවා will එකතු කිරීම ක්‍රියාපදේ ලියන්න එතකොට ඔයගලන්ට අනාගත කාලයට හැදෙනවා දැන් ඔයාලා go කියලා කියන්නේ යනවා කියන එකනේ. එතකොට අපි will go කියලා කිව්වොත් යාවි යන්නම් කියන තේරුම හැදෙනවා. will go. තේරුම වෙන්නේ යාවි එහෙම නැත්නම් යන්නම් මම තේරුම් දෙකක් දෙන්නේ මොකද තන දැන් මම හරි අපි හරි කතුරු වුණොත් මම යන්නම් අපි යන්නම් එහෙම වෙන්නේ නැහැ. හීෂි ඇතුළු වෙන ඕනම කතුරු කෙනෙක් වුණා යාවීනේ නේ ඔහු යන්නම් කියන්න බෑ ඔහු යාවි he will go නේ ඒ විදිහට ඒකයි will go කිව්වම තේරුම ලියා ගන්න යාවි ඇලෙරක් ගහලා යන්නම් අපි වාක්‍යයක් ලියමුකෝ ඒකෙන් හරි එන්න බලන්න I will go I will go මම යන්නම් දැන් මේ මේක සමහර අය ලියනවා මෙන්න මෙහෙම. I ලියලා apostrophe double a. ඒකත් පොඩ්ඩක් දැනගන්න ඕන නිසා මම එක වාක්‍යයක් ලියන්නේ. I'll go. ඒතර මේකෙන් කියන්නේ I will go කියන එකම තමයි. දැන් ඉංග්‍රීසි කතා කරන අය එහෙම ගොඩක් වෙලාවට I will කියන්නේ. I'll go. ඒතර එකෙන් ඕගොල්ලෝ දැනගන්න ඕන මේ කියන්නේ I will go කියන එක තමයි. දැන් මේක මම ගත්තොත් ඒක වචන දැන් මම යන්නම්නේ ඒක වචන කතරු කෙනෙක් ගත්තොත් she කියලා ගමුකෝ she will go ඇය යාවි ඒතොර ඇය යන්නම් කියන්න බෑ ඇය යාවි I will go මම යන්නම් she will go ඇය යාවි මේකත් අපිට ඕන අර කෙටි ක්‍රමයකට නිකන් ලියන්න පුළුවන් මේ බලන්න she'll She'll apostrophe double. She'll go. Hey, Avi. Sir, පොඩ්ඩක් screen එක උඩට කරන්න පුළුවන්ද? ඔන්න ඔය වාක්‍ය මේ කෙටි ආකාරයට නිකන් පළවෙනි එකේ ඉඳලා ලියලා තියන්න හන්සෙන් ඔයාලට ඕනොත් බලන්න පුළුවන්. Sir, උඩට මේ පහලට. පහලට. මම පොන්චි කරන්නද පොඩ්ඩක්? I will go to mama yanna she will go kiwama ay aavi ekkara meke ithin object ekak dan meke agata object ekak daanna puluwa dan I will go home mama gedara yanna ne සබ්ජෙක්ට් එක දැන් වාක්‍ය ලියනකොට අපි මොකද කරන්නේ මේ ටිකට ආ
හරි අන්තිම වෙනක මේ හරි මෙතන අපි මුලට දා ගන්න subject subject will verb object ඔන්නම තමයි වාක්‍යයක් ලියනවනේ දිගම ආකාරය මම මේ නිකන් දුන්නේ එක තෝරන ඔයාල සටහන් කරලා තියාගන්න then object ඔන්න වාක්‍යයක් වෙන දිග රටාව subject will verb object They will help me. On object ekak dalama wakya. Oun udaw karavi mata. They will help me again. Oh, no, doubt. හරි ලේසියනේ නේ පත්‍ර ලිව ක්‍රියාපදේ විල් එක ක්‍රියාපදේ දාන්න. හරි වාක්‍ය 10ක් ක්ලියර් කියන්න කියන ඉක්මනට ඊට පස්සේ අපි දෙමාපියොත් එක්ක වෙනත් 10ක් කතා කරනවා. ඔයාලා පොඩි ඕනනම් ඉන්ටර්වල් එකක් ගන්න පුළුවන්. මේ ලියාගන්න වාක්‍ය ටික ළමයි ළමයි සර් ලියාගන්න ඕනද? ඔව් ළමයි Liyavi, lamai liyavi, pilituru. Dia nama kian ke dan dano ne hoya kan pulani o kalo dawo kian ni. Right kian lamai liyavi, pilituru. Pilituru al di kian api answers. Ikan dan ne dia. Answers kian ke dan ne dia ino na aina ki liyavi. ළමයි ලියාවි පිළිතුරු පිළිතුරු වලට කියන්නේ answers right කියන එක දෙන්න ඕනේ නැහැ නේ ඔයගොල්ලෝ දන්නවනේ w r i t e ඊළඟට own own තෙමේවි අද own තෙමේවි අද තෙමෙනවට අපි කියන්නේ get wet get wet අද කියන එක දන්නවනේ today නේ ඔවුන් තෙමේවි අද ඊළඟට දෙම දෙම නැද්ද ආ දැන් මේ වාක්‍ය 10 දීලා ගන්න හරි දැන් සූදානම් වෙන්න කියනවා ඊළඟට දෙමව්පියන් කතා කරાવી මා සමග දෙමව්පියන් කතා කරાવી මා සමග parents කතා කරනවට වචන තියනවා තමයි talk ගන්න පුළුවන් speak ගන්න පුළුවන් දෙමව්පියන් කතා කරાવી මා සමග කියනකොට with me දන්නේ නැති වචන ලියාගන්න with me
දෙමව්පියන් සර් මොකද දෙමව්පියන් කතා කරાવી මාසෙ parents නේද speak කතා කරනවා with me මාසෙම කිව්වා with me right ළමයි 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 ලබා ගනීවි වැඩි ලකුණු ලබා ගන්නවා get වැඩි ලකුණු කිව්වම අපි කියන්නේ more marks More marks. Sir, get kiyanne mokadda? Laba ganna. Labenawa laba ganna likuma get. Ilangika. Oun genevi kuda. Oun genevi kuda. Own genevi kuda. Kuda walata kiyanne umbrella asne danna. Genevi bring genawa will bring will dala liyanna. අම්මා දඬුවම් කරાવી මට අම්මා දඬුවම් කරાવી මට punish me මට කියනක පුළුවන් දඬුවම් කරනවට අප කියනවා punish how many කියක් තියෙනවද වාක්‍යය Six. Six. Seven. Ohu. Aradhana karavi apita. Ohu aradhana karavi apita. Invite. Invite us ne apita kiyana kota api danne us ilaika baba andavi mokadda sir baba kiyanawada baby kiyala danna dannawane baby The baby kiyala liyenawana godak hondai. Eya vishesha wenawane. The baby. Andanawana dannawane cry. Will dala liyanna ne. Next one. E wakyaya kiyanna sir. Baba anda. Babanda Wahivi ada. Then vessa gana katha karanakota oyala subject ekak widiyata ganni kawuda? Man kalin kiyala deela thi kala gunaya ilagada welawa gana kiyana kota api katruwata ganni it. Hade?
Okay, Mark. Hatru gani. It will rain today. It will rain. Wahinawa rain. Oh my god. Sir, mokadda? Wahivi ada. Wahivi ada. Today danno ne. Tone vasa gana kiyadi it tamai katru hondai. Rain mulata dal yanne. It will rain today. Name ayida den? Yes sir. Yes. 10. Ohu ohu evi pramada vela. Ohu evi pramada vela. Come late. You are right, sir. Sir, waakya daya aay kiyana da? Awana liya gan pe Umesh kiyawana waakya daya apaw. Liya gan pe una innunu liyana. Ha sir. Lamai liyave pilithuru. Own temevi ada. Sir, namae ane liyal tiyenne. Demapiyan katha karavi maa samaga. Balanna den. Liyawila nathi eka ahu. Lamai laba ganeevi wedi lakunu. Own genevi kuda. Amma daduam karavi mata. Ohu aradhana karavi apita. Baba andavi. Wahivi ada. Ohu evi pramada vela. Hari sir. Sir, name aine. Name aine tiyenne. Umesh name aine tiyenne wak. Nasa 10ak dunna. 10ak tiyenne hari. Magari cek balan balik ya. Hondai. Ina onna eva ketika liya gini inna. Itu orang itu passe walat api demapi rasi mem passe. Api ada grade mama koi ke mama di pe activity book ke kita iwar kerana ni opo mati kene. Me ilan ina grade koi ke api work book ke kita mati kita kada api kerumu ala. Eka sudanam karagena tatine kattiya kalin hadagena tippane ne api eka balamu ta vinadi 10 ekin eta demapiya rasima asaya esota ogollo etakan onnam padi vivekaya gan pula ammala innaya ena kittu kala waadi karan innoda hama wage nathiya innona ogollo ahagena inna hari. Hai, tengok apa yang ada di sini, Kak. Cuma, hai, Tina. Hei, Tina. Saya mau tanya, Kak. Saya mau tanya.
හොඳයි. හරි. ඉන්නවද දැන් අම්මලා ඇවිල්ලා තින්න කාගේ? මම කැමරා ඔන් කරන්න පුළුවන් අය කැමරා ඔන් කරගෙන ඉන්න. නේ. මම වැඩි වෙලා ගන්න නැහැ විනාඩි 10ක ඉඳලා පොඩි පණිඩ දෙකක් තුනක් කියා ගන්න තියෙනවා එක් ටික කියලා අපි අවසන් කරමු හොඳයි. එහෙනම් හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි චූටි විනාඩි 10ක් වෙනා කතා කරමු. මොකද දැන් මම දැන් මාස දෙකකින් විතර මම දැන් කියන්න කතා කරෙත් නැහැ. අද දවසේ ඉන්න සංඛ්‍යාවක් ටිකක් අඩු වෙලා තියෙනවා. විවිධ හේතු තියෙනවා. මේ දවස්වල විදුලි බලය පිළිබඳ ගැටලු තියෙනවා. වැස්සත් එනවා. ඒ නිසා හොඳයි. කොහොම නමුත් කමන්නේ අපිත් එක්ක ඉන්න දෙමාපියොන්ට මම කතා කරන්න. මොකද මේ අපි දැන් 2021 වර්ෂයේ පන්ති අපි ඔයාලගේ තා සතියකින් අවසන් කරන දැන් ලබන සතියේ ඉරිදා මම මේගොල්ලන්ට නිමාඩුවක් දෙනවා. නැවත 19 ඉරිදා පැවැත්වෙනවා. ඊට පස්සේ 25 වෙනි ඉරිදා ඉඳලා අපි මේගොල්ලන්ගේ පන්තිය වෙනස් වෙනවා. මොකද දැන් දෙමාපියොත් පෞගිය කාලේ ඉල්ලීම් කරා අපි 3 සහ 4 ශ්‍රේණි එකට කරගෙන ගියේ. දැන් ඒ පන්ති මම මේ අවුරුද්ද ඉඳලා බෙදලා වෙනම කරගෙන යන්න තමයි සූදානම් කරලා තියෙන්නේ. මොකද විශේෂයෙන්ම ඉස්කෝලේ පෙළපොත් කරන්න ඕන නිසා අර පන්ති දෙක මේකට ඉඳිද්දී අපිට පොඩි අපහසුතාවයක් තිබුණා. නමුත් මම දැන් මේ දෙකේ දෙකටම මම පොදුවේ කරගෙන ගියා පන්ති දෙකේම වැඩ ටික. නමුත් අපි දැන් ඉදිරියේදී දැන් පහ වසරේ කොහොමත් වෙනම අපි ගන්නවා. ඒගොල්ලන්ට ශිෂ්‍යත් ඉලක්ක කළා වෙනම වැඩසටහනක් යනවා. ඒ නිසා පහ වසර සහ හතර වසර කියලා කොටස් දෙකකට අපි වෙන් කරනවා. ඉතින් නමුත් දැන් මෙතෙන්දී මම ඊයේ ටයිම් ටේබල් එක ඔයගොල්ලන්ට ගෲප් වලට දැවවා දකින්න නැති සමහර විට ඒකට ප්‍රතිචාර දක්වලා තිබුණා. එතකොට මේ ටයිම් එකම තමයි මම පොඩ්ඩක් දෙකට බෙදලා ගත්තේ. එතකොට හතර වසරේ අයට අපි එකට පටන් ගන්නත් පහ වසරේ අය තුනට පටන් ගන්නත් බෙදා ගත්තා මේ අදාළ දිනේ. එතකොට ඔබට මම එව්වා මෙන්න මේ පෝස්ටර් එක. එතකොට ඒකේ මේ සැරේ මම වෙන් කරලා තියෙනවා එක වසරේ ඉඳලා 11 ශ්‍රේණිය දක්වාම පන්ති මේකේ ටයිම් ටේබල් එක තියෙනවා ටේබල. එතකොට ඉතින් ඔබගෙන් මම බලාපොරොත්තු වෙනවා මෙන්න මේ පන්ති තියෙන වේලාවන් සහ ඒ දිනයන් තව අලුත් ළමයි ටිකකට දැනුවත් කරන්න. මොකද විශේෂයෙන්ම දැන් අපිට මේ පන්තිය දැනටත් දැන් ළමයි අද දවසේ ඉන්නේ 12ක් විතර එක තියෙනවා. එතකොට අපිට දැන් ඕකත් දෙකට කඩා ගත්තාම එක පන්තියක ළමයි 5ක් 6ක් වෙන්න පුළුවන්. සමහරට සමාදාසයට දැන් ඒ ළමයින්ගෙන් අඩු වෙලා ළමයි දෙන්නේ 3 දෙනෙක් වෙන්න පුළුවන් අපිට සමහර. ඒ නිසා අපිට පොඩ්ඩක් ඉන්න ළමයි ප්‍රමාණය ආරම්භයේදී ළමයි 20කටවත් හදාගන්න අපි උත්සාහයක් දරන්න ඕන. මොකද ඊට පස්සේ කොහොමත් අනිවාර්යෙන් මොනම් පන්තියක වුණත් ළමයි හැලෙනවා. ටිකක් හැලෙනවා අනිවාර්යෙන්ම. එතකොට අපිට ළමයි 20කවත් කණ්ඩායමක් හදාගත්තොත් අවසානයේදී ළමයි 10ක්වත් ඉතුරු වෙයි වර්ෂය අවසාන වෙද්දී.
එනිසා අපිට ඒ අවස්ථාව හදා ගන්න ඕන මොකද ළමයෙක් දෙන්නෙක් විතර පන්ති වුණත් එහෙම අපිට ඒ පන්ති කරගෙන යන්න බැරි වෙනවා මේ ඉතින් එනිසා ස්ථිරවම ඉන්න ළමයි 10ක් හරි අඩු ගාන උපි හදා ගන්න උත්සාහ කරනවා ඉතින් ඒ නිසා මේ ඉන්න අය දෙමාපියන්ගේ සහයෝගය අපි බලාපොරොත්තු වෙනවා ළමයි ප්‍රමාණය පොඩ්ඩක් දැනුවත් කිරීමට සහ පළෙන් ගෙන්නවන්න බැහැ අපිට කවුරුවත් ළමයිව ගෙන්නව ගන්න. එතකොට ඔබට පුළුවන් එක ශ්‍රේණියේ ඉඳලා 11 ශ්‍රේණිය දක්වා එහෙම නැත්නම් ඉන්හාට ස්පෝකන් ඉංග්ලිෂ් බලාපොරොත්තු වෙන අය ඉන්නවනම් ඒගොල්ලන්ටත් අපි වෙනම පන්තියක් යනවා. එතකොට මෙන්න මේ පන්ති කාල සටහන පිළිබඳව ඔබට හැකි පමණින් දැනුවත් කිරීම කරන්න කියන එක තමයි මම ගොඩක් දුරට ඉල්ලීම් කරන්නේ. ඉතින් ඒකම ඕගොල්ලන්ට මම එවලා තියනවා මෙන්න මේ link එක. එතකොට දැන් මේ අවුරුද්දේ නම් මම දැන් එකතු ඒ වගේ වෙන අය ඇඩ් කරලා තියනවා. ඉතින් ඒකෙන් දැන් ගොඩාක් අය සහභාගී වෙන්නේ නැහැ නේ පන්තියට. ඉතින් ඒ නිසා ඔබ ඉස්සෙල්ලාම කරන්න ඕන ඔබව දැන්ට ඊළඟ වසරේ පන්තියට මේ group එක හරහා මේ link එක හරහා සම්බන්ධ වෙන්න ඕන. එතකොට ඕගොල්ලන්ගේ අය දැන් ලබන අවුරුද්ද යන්නේ 4 සහ 5 පන්තියට. එතකොට ඕගොල්ලෝ ඇඩ් වෙන්න ඕන 4 සහ 3 අය 4 group එකට 4 අය දැන්ට ඉන්න අය 5 group එකටත් තමයි ඇඩ් වෙන්න ඕන. මේ link එක click කරලා ඕගොල්ලන්ට ඇඩ් වෙන්න පුළුවන්. ඉතින් ඊට එහා පන්ති තියෙනවා මේකේ මේ අග තියෙන read more කියලා. ඒක ලැබුවාම 9 10 11 සහ spoken english එකේ link එක එනවා. හරි. ඒ පිළිබඳව දැනුවත් වෙන්න සමහර අය අර read more කියන එක fetch කරන්නේ නැති නිසා මේ 8 වසර විතරයිද කියලා අහනවා. ඉතින් ඒකත් පොඩ්ඩක් දැනුවත් වෙන්න. ඉතින් ඒ වගේම මේ link එක ඔබට පුළුවන් සියලුම දෙනාට share කරන්න. ඔබගේ යාළුවෝ ඉන්න පුළුවන්, නෑදෑ ඉන්න පුළුවන්, දෙමාපියෝ ඉන්න පුළුවන් අර poster එකත් එක්ක ඒ link ටික share කරන්න පුළුවන් ඔබට. මොකද මේකේ දැන් ඉන්න එක ප්‍රදේශයකක නෙවෙයි අතර අනාත්මපුරෙන් දරුවෙක් ඉන්නවා ඊළඟට මාතර පැත්තේ අය ඉන්නවා නේ ඇමිලි පිටියෙන් ඉන්නවා එතකොට විවිධ පැතිවල අය ඉන්නවා එතකොට ඔබට පුළුවන් ඔබේ ප්‍රදේශයේ ඔබගේ පාසලේ යාළුවෝ දැනුවත් කරන්න පුළුවන් ඔබගේ නෑදෑයෝ ඉන්න අය ඒගොල්ලොන්ගෙන් දැනුවත් කරන්න පුළුවන් මොකද ඔය මොනම හෝ ශ්‍රේණියක දරුවෝ ඉන්නවා අපි පෙර පාසල් එක දැන්ට ආරම්භ කරන්න දැන්ට පෙර පාසල් එක යනවා ඒගොල්ලෝ එක වසරට යනවා ඉතින් අනිත් පෙර පාසල් එක පස්සේ අපි ආරම්භ කරනවා පෙර පාසල් එක ආරම්භ වුණා පස්සේ එතකන් දැන්ට පෙර පාසල් ඉන්න අය ඒතකොට ග්‍රේඩ් 1 එකට තමයි එක ශ්‍රේණියට තමයි එකතු වෙන්නේ හරි ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒක ෂෙයාර් කරන්න ඔබ ඉන්න ගෲප්ස් වල සම්බන්ධ වෙලා ඇති එහෙම නැත්නම් WhatsApp හරහා යාළුවන්ට ඒගොල්ලන්ට ෂෙයාර් කරන්න ඊට අමතරව ඉතින් Facebook ඉන්න අයට Facebook ඔස්සේ අවශ්‍යය කරන්න පුළුවන් මගේ Facebook එකට සම්බන්ධ වෙලා නැති අය ඉන්නනම් Facebook ඉන්න අය සරත් වන්නියාරච්චි කියලා තියෙනවා ඒක රික්වෙස්ට් කරන්න එතකොට මම ඇඩ් කරන්න ඉතින් ඒ හරහාත් ඔබට පුළුවන් දැනුවත් කිරීමේ යෙදෙන්න අපිට විශාල වශයෙන් දැනුවත් කිරීම වල යෙදෙන්න පුළුවන් එතකොට ඉතින් අවශ්‍යතාවයේ තියෙන අය සම්බන්ධ වෙයි නේ ඔය පන්ති වලින් මොහකට හරි සම්බන්ධ වෙන්නේ විශේෂයෙන් ඕගොල්ලෝ අවධානයක් යොමු කරන්න 3-4 ක්ලාස් වල දරුවෝ ටිකක් දැනුවත් කරන්න. මෙන්න මේ දවස්වල ඉස්කෝල ගාවට යන සමහර වෙලාවට එතෙන්දී ඔබට දරුවන් දැනුවත් කරන්න දරුවන් නෙමෙයි අතරින් දෙමාපියෝ තමයි දැනුවත් වෙන්න ඕන. දරුවන්ට කිව්වට වැඩක් නැහැ. මොකද දැන් ඕගොල්ලෝ මාත් එක්ක දැන් මාස 6කට එහා කාලයක් ඒ අධ්‍යාපනය ලැබුවා දරුවෝ මාත් එක්ක තර පන්තිය කොහොමද කරගෙන යන්නේ කියන එක යම් අවබෝධයක් තියෙනවා. ඉතින් ඊටත් වඩා සංවිධානාත්මක වෙයි අනිවාර්යයෙන්ම සිය දැන් 3 වසරේ 4 වසරේ හරි ඉස්කෝලේ පෙළ පොත් දෙකත් එක්කම තමයි අනිවාර්යෙන් ඉගැන්වීම් කටයුතු කරන්නේ. ඒකයි මම පන්ති දෙක බෙදලා තියෙන්නේ. ඒවයි තියෙන වැඩ පොත් සහ රීඩින් බුක් ඒ සියල්ල කරනවා. ඒකට තමයි මූලිකත්වයක් දෙන්නේ. පැය දෙකෙන් පැයක් අනිවාර්යෙන්ම පෙළ පොත් වලට යොමු කරනවා අපි. අනිත් පැය තුල තමයි ග්‍රැම උගන්වන ඒවා ස්පෝකන් කොටස් සහ ඇක්ටිවිටීස් කරන ඒවා අපි කරන්නේ. ඉතින් ඒ නිසා ඒ පිළිබඳවත් දැනුවත් කිරීමේ යෙදෙන්න ඒගොල්ලෝ දැනුවත් කරන්නේ. අනිවාර්යයෙන්ම පාසල් විශේෂ නිර්දේශයේ මූලික කරගෙන තමයි
ගැනීම කටයුතු කරන්න. ඉතින් ඒ වගේම තමයි මම සමහර විට අය අහයි පන්ති ගාස්තු පිළිබඳවත් අහයි ඔබ දැනුවත් කරන්න ගියා මේකට මේ ප්‍රමුඛතාවය දෙන්නේ ගොඩක් වෙලා. ඉතින් මේ මම විශේෂයෙන්ම දැන් ඕගොල්ලෝ දන්නවා අපි පහුගිය කාලේ නොමිලේම තමයි පන්ති කරේ. පස්සේ අපි අර කට්ටියට අගයක්ම නැති වීගෙන ගියපු නිසා පොඩි චූටි සේවා ගාස්තුවක් අය කළා. නැත්තම් අපි නොමිලේම තමයි පන්ති මුල් කාලේ ටිකේම කරගෙන ආවා. ඉතින් දැන් ඉදිරි වාසිය තුලදී ඉතින් අපි නොමිල කරන ඒකෙන් බැහැර වෙනවා. අපි ඒකෙදිත් ඕගොල්ලන්ගෙන් පොඩි මුදලක් අය කරන් තීරණය කළා තියෙනවා. ඒකෙදි විශේෂ පැකේජ් එකක් හඳුන්වලා දෙනවා අපි ළමයින්ට මාස 3ක් සඳහා රුපියල් 1000ක මුදලකට අය කිරීම තමයි දැන්ට තීරණය කළා තියෙන්නේ මාස 3කට. හන්නේ ජනවාරි, පෙබරවාරි, මාර්තු. ඒතකොට පළවෙනි මාස 3 ඉන්නේ. ඒතකොට රුපියල් 1000ක් අය කරනවා. ඒකෙදි එතකොට එක්කෙනෙකුට මාසෙකට වැටෙන්නේ රුපියල් 330ක් වගේ ගාණක් තමයි වැටෙන්නේ. එතකොට හැබැයි විශේෂයෙන් මම කියනවා මම අර පොඩි සාධාරණ මුදලක් තමයි ඕගොල්ලන්ට ආවේ තියෙන්නේ අද මේ දවස්වල. මේ ඔය ගානට සාමාන්‍යයෙන් පන්ති කරන්නේ නැහැ කොහෙවත් මම දන්න මට්ටමින්. ඉතින් ඒක නිසා පොඩ්ඩක් කියන්නත් ඕන අර පොඩ්ඩක් ගාන අදුව කරනකොට අර කට්ටිය නිකන් චූටි අවතක් සේරුවකට ලක් වෙනවා. මේ නේද ගාන අඩු නම් බාලයි කියලානේ අපේ සමාජයන්. නමුත් එහෙම හිතලා නෙමෙයි මම මේක කරන්නේ. අපි වෙන්න ඕන සේවාවක් වශයෙන් තමයි මම මුදල් පස්සේ හම්බාගෙන ගිහිල්ලා කරන්නේ. අපි ටියුෂන් කියනකනම් දැන් අවුරුදු 25ක් විතර මම කරලා තියෙනවා. ඉතින් අපි ඒ කාලය තුළ ඔය මුදල් පස්සේ හම්බාගෙන ගිහිල්ලා වැඩ කළා නැහැ. ඉතින් ඒක සමහර දෙමාපියෝ දන්නවා. මාත් එක්ක ටියුෂන් එකේ ඉඳපු අයත් මෙතන ඉන්නවා. ඉතින් ඒ නිසා එහෙම කරන්නේ නැහැ අපි. අර ඕගොල්ලන්ගෙන් අර නිකම්ම කරනකොට අගයක් නැති නිසා තමයි පොඩි වටිනාකමක් දීලා තියෙන්නේ. ඒක නිසා ඒක අපි අය කිරීම කරනවා අන්නය විදියට. ඉතින් මේ සමහර වහනවනේ දැන්. එතකොට එතෙන්දී ඕගොල්ලෝ ඒක පැහැදිලිව කියන්න මෙන්න මේ මාස 3කටම තමයි මේ ගාන අය කරන්නේ. එතකොට පළවෙනි ජනවාරි මාසය තුල ඒක ගෙවලා පන්තියට සම්බන්ධ වීම වෙන්න ඕන. ඊට පස්සේ ඒගොල්ලන් මාර්තු වෙනකන් පන්තිය ඉන්න පුළුවන් මාස 3ක් දක්වා ඉන්න පුළුවන්. ඊට පස්සේ ආයි ඊළඟ මාස 3ට පියා ගන්න. ඒ විදිහට තමයි මේ සැරේ අපි සැලසුම් කරලා තියෙන්නේ ඔබගෙන් මුදල් අය කිරීම සම්බන්ධව පන්ති. ඉතින් අනිත් සෑම් පන්තියකට මේ පැකේජ් එකම තමයි දීලා තියෙන්නේ. පන්ති වලින් පන්ති වලට වෙනස් කරන්න යන්නේ නැහැ. ඒක තමයි සෑම් පන්තියකටම කරන විදිය. ඉතින් ඊට වැඩිය මම ඔයගොල්ලන්ගේ ඇත්තම කාලය ගන්නෙ නැහැ. නමුත් ඔබටත් අවස්ථාවක් දෙන්නම්. ඕගොල්ලන්ගේත් යෝජනා මොනවා හරි තියෙනවා නම් අදහස් තියෙනවා නම් ඒක ප්‍රකාශ කරන්න. මොකද ඒක වැදගත් වෙයි පන්ති ඉස්සරහට නිර්මාණය කරගෙන යෑමේදී. කියන්න තියෙන දෙයක් තියෙනවා නම් පොඩ්ඩක් අදහස් කියන්න. දැනගන්න තියනවා නම් මොනව හරි අහන්න. සර් හතර වසර පන්තිය දෙසැම්බර් 26 ද පටන් ගන්නේ. ඔව් ඒ කියන්නේ දෙසැම්බර් 26 ඉරිදා ඉඳලා තමයි මේගොල්ලන්ගේ පන්ති යන්නේ. 25 අනිත් පන්ති. ඔය මේ ටයිම් ටේබල් එකේ ඔකේ දාලා තියෙන පැහැදිලිව. එතකොට 26 වෙනිදා තමයි අපි ආරම්භ කරන්නේ. එදා ඉඳලා දිගටම කාලසටහන. හරි. සර් මී ස්කෝලේ අත්පත් කරනව නේද? ඔව්. අනිවාර්යයෙන්ම ඉස්කෝලේ වැඩ කොටයි කියවීම් කොටයි ඒ දෙකම ප්‍රධාන කරලා තමයි කරන්නේ. මේ සම්පූර්ණයෙන්ම පැය දෙකෙන් පැයක් වෙන් වෙන්නේ ඉස්කෝලේ පොත්වල වැඩ වලට. ඉතිරි පැය තමයි අපි අනිත් බාහිර වැඩ. ඒ ඉස්කෝලේ හරි සර්. හා. හරි. ඉස්කෝලේ පොත කරන්න ඕන හින්දම තමයි බෙදලා වෙන් කළා කරන්නේ. ඔව් සර් ඒක අනිවාර්යෙන් කරන්න ඕන ඉතින් මේ පාඩම් ළමයින්ට. අනිවාර්යෙන්ම. එතකොට දැන් පහවස් අවශ්‍ය නම් හතර වසරේ
පාඩම එහෙම කරගෙන යන්න මේ පන්තියට තියෙන වෙලාවට සම්බන්ධ වෙන්න පුළුවන් ගැටුවා නෑ ඒකට අමතරව ගෙවන්න අවශ්‍ය නෑ තමන් ඉන පන්තියට ගේ ගෙවීම කළා අනිත් අදාළ පන්ති වලට ඕන එකට සම්බන්ධ වෙන්න පුළුවන් හරි දැන් පහවසර ළමයෙකුට ඕන නම් හතර වසර පාඩම් ඉගෙන ගන්න ඕනේ කියලා එන්න පුළුවන් කිසි ගැටලුවක් නෑ ඉතින් විශේෂයෙන්ම කියන්න තියෙන දැන් තම තමන්ගේ අර ස්කෝල ළඟට දැන් මේ දවස්වල යනවා දරුවෝ ගන්න නෙමෙයි ඉතින් අන් දෙමව්පියෝ පන්තිය පිළිබඳව ඔබට දැනුවත් කිරීම කරන්න කියන එක තමයි කියන්නේ ඊට අමතරව ඔක පුළුවන් පුළුවන් ඔබ සම්බන්ධතාවයන් තියෙන අයට ෂෙයා කරලා දැනුවත් කරන්න තියෙනවා ඒක ශ්‍රේණිය ඉඳලා 11 ශ්‍රේණිය දක්වා දරුවෝ ඉන්න අය දැනුවත් කිරීමේ යෙදේ හොඳයි වෙන මොනවද අදහස් තියෙනවද දැනගන්න දේවල් නැහැ නේ කවුරුවන්නේ හරි දෙමව්පියෝ ඉන්නවද දන්නේ නැහැ අනිත් අයගේ කොහොමද දන්නේ හරි දෙන්නයි මට පේන්න නම් ඉන්නේ කොහොමනක් කමන්නේ හරි ඒ පණිවිඩය රැගෙන යන්න ඔබ මේ පන්තිය නම් ඉතින් දරුවන්ටත් තේරෙනවා ඒගොල්ලෝ ඒක දැනුවත් කිරීම යදන්න කවුද මෙත්තා ඉන්නවා තලාව පැත්තේ ඉස්කෝලේ මෙත්තයි ගංගුලි දෙන්නෙක් ඉන්නවනේ ඒගොල්ලන්ට ඒ පැත්තේ ආය දැනුවත් කරන්න වර්ෂා හැබැයිම කොහෙද කිව්වේ මේ ගෙවල් කොහෙද වර්ෂා කටුවන හරි එතකොට කටුවන පැත්තේ ආය යාළුවෝ දැනුවත් කිරීමේ දෙන්නේ නේ අපිට පුළුවන් පමණ ඕකත් ෂෙයා කරන්න ගන්නයි WhatsApp ඉන්න අයට ඊට අමතරව පාසලේදී දැනුවත් කරන්න දැන් ඕගොල්ලෝ අපේ පන්තිය ගැන දන්නවා ඒ නිසා මොකද දෙමාපියෝ ඉල්ලීම් කරා ඔන්ලයින් ක්ලාස් එක දිගටම කරගෙන යන්න කියලා ඒකයි අපි ඒක සැලසුම් කරේ මොකද දැන් පාමත් තියෙන ප්‍රශ්න විසඳීමක් නැහැ බොහෝ දුරට ඉතින් ලබන අවුරුද්දේ දැන් දැන්ට උනා ටියුෂන් ඇරියට උසස් පෙළයි සාමාන්‍ය පෙළයි විතරයි අවස්ථාව දීලා තියෙන පොඩි පන්ති වල අවස්ථාව දීලා නැහැ ඉතින් දැනුත් තත්ත්වේ එන්න ටිකක් බරපතල වෙගෙන යන්නේ ඉතින් ඒ නිසා සමාහයට ඉදිරියට ඔන්ලයින් ම තමයි සමාහයට ස්කෝල් වලට ආපහු කරන්න පටන් ගනිද කියන එක කියන්න බෑ කියන තත්ත්වේ ඉතින් අපි බලමු හොඳ අතට තත්ත්වෙයි කියලා ප්‍රාර්ථනා කරනවා ඉතින් තාම නම් සාමාන්‍ය ටියුෂන් පන්ති පටන් ගන්න යොදර නැහැ ඉතින් අතට මේ ඉතින් මේ ක්‍රමේ හොඳයි හැබැයි සමහර දරුවන්ට මේක සාර්ථක නැහැ ඉතින් සමහර අය අර ටිකක් අමාරු නමුත් ඌවමනාවෙන් හරියට අල්ලගෙන යන්න මට මේක සුරක්ෂිතයි සුරක්ෂිතයි ඒ වගේම ඔබගේ කාලය මුදල් විශාල වශයෙන් ඉතුරු වෙනවා නේ දැන් දරුවෝ ටවුන් එකකට කොහෙට හරි පන්තිකට ඇදගෙන යන්න ගියොත් ඕගොල්ලෝ අමතර වියදමක් තා කොච්චර දරාගෙන යන්න ඕනේ නේ ඉතින් මේක ගෙදර මිඳන් කරනකොට ඔබට ලොකු ආර්ථික අතිනුත් ලොකු වාසියක් තියෙනවා ඉතින් ඒ වගේම මේ සුරක්ෂිතභාවය ඊට වැඩිය වටිනවා ගෙදර ඉඳන් කරගෙන යන්න ඉතින් ඔබට අඩුවක් වෙන්න තියන්නේ අපි දැන්ට සපේන පහසුකම් වලටත් වඩා උපරිමයෙන්ම ඒ කැප කිරීම අපි කරනවා එතකොට දැන් සාමාන්‍යයෙන් මේ පන්තියෙන් පන්තිය තියෙන අපි ඒගොල්ලෝ පිළිබඳ ඇගීම් කර කර වැටෙන්න යන අය කොහොම හරි ඉස්සරහට අරගෙන යන්න අපි උත්සාහයකේ දෙනවා ඒ නිසා මම කිව්වේ එකයි පුළුවන් තරම් උත්සාහයකේ දෙන්න අර ඔයාලා පන්තිය දැන්ට අර ඉන්න සංඛ්‍යාව පොඩි අඩුවක් තියෙන නිසා පුළුවන් මට්ටමින් දැනුවත් කරලා දරුවෝ එක්කෙනා දෙන්න හරි පන්තියට ජොයින් කරවන්න උත්සාහ කරන්න 26 වෙනිදා වෙනකොට අර මම යවපු කාලසටහන අනුව තමයි සියලුම පන්ති ඉස්සරහදී 25න් පස්සේ ඉඳලා පටන් ගැනීම කරා හරි එහෙනම් දෙමාපියන්ට වෙන අදහස් මොකුත් කියන්න නැතුව ඇතිනේ නේ අපි එහෙනම් නැවත පන්තියට සම්බන්ධ වෙන දරුවෝ එක්ක ඔය ටික දැනුවත් කිරීමේ යෙදෙන්න හරි හරි සර් පහවසරේ විශේෂ පොත් ඕනද සර් පොත් සම්බන්ධ දැන්ට තියෙන පොත් ටිකම භාවිතා කරගෙන යන්න විශේෂයෙන් අම්පෙන් ගන්න ඕනේ මම ඒ පොත් ලිස්ට් එක නැවත අලුත් කරලා දාන්නම් මේ ඒ අනුව යන්න දැන්ට තියෙන පොත් ටිකම තමයි යන්නේ අලුත් අම්පෙන් ගන්න අවශ්‍යතාවයක් වෙන්නේ හරි ඒ පොත් ටිකම ඒ විදිහට හරි නේද එහෙනම් හරි දරුවෝ ටික පන්තියට එන්න ඔව් කියන්න අද 6789 පන්තිය තියෙනවනේ ඔව් ඔව් 6789 පන්තිය තියෙනවා අපහාමාර්ග තියෙනවා හරි
හරි අපි යමු එහෙනම් ඔයාලා ග්‍රේඩ් 4 එකේ හරි දෙසැම්බර් 26 කීයද සර්ද මම ගලවලා හමු හරි දෙසැම්බර් 26 කීයද සර්ද පොත් ඔයගොල්ලෝ අලුතෙන් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ දැන්ට යන පොත් ටිකම යන්න මම පොත් ලිස්ට් ගන්නම් නැවත අලුත් වෙන්න ගන්න ඕනේ නැහැ අපි බලමු පොඩ්ඩක් හතර වසරේ පොතේ දැන්ට තියෙන පොත් ඔයාලා එසේ එකයි ග්‍රැමර් එකයි ඇක්ටිවිටි පොතයිනේ තියෙන්නේ නේ ඒ පොත් තුනම ඒ ටික හැමම යනවා අලුතෙන් ගන්න අවශ්‍යතාවයක් නැහැ ඒවම කරගෙන යන්න ඔයාලා දැන්ට යන පොත් ලිස්ට් එක තියෙන්නේ මෙන්න මේකනේ මම දෙන්නම් මේ ටිකනේ යන්නේ ඔයාලා ඇක්ටිවිටි බුක් එකයි වොකැබුලරි බුක් එකයි නේ ග්‍රැමර් බුක් එකයි එසේ බුක් එකයි ඩික්ටේෂන් ඊළඟට අර බ්ලැන්ක් බුක් එකක් තියෙනවා ඉතින් අර චිත්‍රයම අඳින්න ඕන වුණා යන්න ඒකට සුදු පාට පොතක් මේ පොත් හය තමයි යන්නේ පහවත ටිකක් ඔය ටිකම තමයි එකක් අර තනි රූල් නැති පොතක් අනිත් ටික ඔක්කොම තනි රූල් නේ සර් ඔව් තනි රූල් තමයි අර මේ ඩබල් රූල් එකක් ඕනනම් මේ වොකැබුලරි වලට එහෙම පාවිච්චි කරලා කමන්නේ අපිට අකුරු හැදෙනවා ඩබල් රූල් පොත්වල දිනකොට විශේෂයෙන් මේ වොකැබුලරි බුක් එක ඩබල් රූල් පොතක් පාවිච්චි කරනවා නම් හොඳයි ඇක්ටිවිටි බුක් එක නම් කමන්නේ පන් රූල් වලක් ප්‍රශ්නයක් නෙමෙයි දැන් අර ඕගොල්ලෝ තා කොපිරයිටින් එකේම ගෙදරදී ලියනවා නම් හොඳයි අකුරු හරියන්න ඒ කොපිරයිටින් එකට මම වැඩසටහනක් ඉස්සරහා දියලා දානවා ඔබලන්ට කොපි රයිටින් එකක් කියන්න ඒකට ඩබල් රූල් පොතක් තියාගන්න. මේ දෙදී පිටුවක්වත් අඩු දාන සත්‍යයට ලියන්න. මොන ළමයි ලියන්නේ නැහැනේ ගොඩක් පුරු වෙන නිසා ඒ නිසා ඉදිරියේ මම කොපි රයිට් කරනකොට ඩබල් ඒක නා අනිවාර්යෙන් ඩබල් රූල් පොතක් ගන්න. මම ඒක එන්න පෙදාට කියන්න පිටපත් වීමෙන්වත් පොතක් දාන්න. එතන මට එක එක්කෙනාගේ බලන්න පුළුවන් මේ සත්‍ය ලියනවා. ඒකට මම වෙනම මේකත් ඔක ගෲප් එකට දාන්න පුළුවන්ද? හදල මම අලුත් ගෲප් එකේ දානවා නේ. ඉස්සරහින් දානවා. අලුත් ගෲප් එකට දැන් 26 පටන් ගන්නකොට පොත් ලිස්ට් එක දානවා. දැන්ට ඔය තියෙන පොත් ටික කොහොම යම්? මේ හොඳයි. එහෙනම් අපි ග්‍රේඩ් 4 එකේ අපි තා පොඩි කාලයක් ගමු ඇක්ටිවිටි කීපයක් කරන්න. දැන්ට මම ඒක වැඩ ටික ඉවරයි නේ අද දවසට ඔක්කොම නේද?
එතකොට දැන් ලබන සතිය වන් නිවන් ඉවරයි සර්. ලබන සතියේ මම ඔයගොල්ලෝ පේපර් එකක් දානවා. පේපර් එකක් දානවා. ඩික්ටේෂන් ටිකයි ඒ ටික දාන්න. පේපර් එක කරන්න. මොකද එතකොට අපි 19 එක සාකච්ඡා කළා ඔයගොල්ලෝ සාකච්ඡා අපි හතරේ වර්ක් බුක් එක ගන්නවා සර් හතර වසර පොත්වලට දැන් තියෙන පොත්වල ගත්තට කමන්නේ නැද්ද සර් ඕකනේ ඒවම ආය අන්තෙන් ගන්න යන්න එපා ඒකම ගන්න හතරේ කියලා ලොකු වෙනසක් වෙන්නේ නැන්ති ග්‍රේඩ් 4 කියලා වනම් පිටුවන් නම ඒ පොත් ක්ලාස් ගන්න යන්න එපා ඒව පොත් ඉවර වෙච්ච තියනවා නම් කරන්න නැත්නම් අනිත් පොත් අනිවාර්යෙන් ඉතින් ඉඳලාම ලියාගෙන යන්න. හතර වසරට ආවයි කියලා ලොකු වෙනසක් කරන්නේ නැහැ. හරි මේක හතර වසර මේ හතර වසර පොත් මැදට පහ වසරටත් ගන්න. ඌ ඒ ලියපු පොත් ටික එහෙම මම පාවිච්චි කරන්නේ. ඒ ලිස්ට් එක වෙනස් වෙන්නේ නැහැ. හරි. කොහොමත් රචනා ටික යනවා. නේද ඩික්ටේෂන් ඒ ටික එහෙම යනවා වොකැබුලරි පොත තියෙනවා ග්‍රාමර් පොත කොහොමත් කොහොමම යනවා ඒ අලුතෙන් ගන්න ඕනේ නැහැ ඉවර වුණොත් විතරක් පොතක් ගන්න හරි ඔයාලට මතකද බලන්න අපි ග්‍රේඩ් 4 එකේ සමහර අය print out අරන් හිටියා තුනේ වසරේ අය ඒකේ අන්තිමට අපි කරේ මොන යුනිට් එකද කියලා විතර මතකයි කියන්න බලන්න පොඩ්ඩක් ඒක මම ටිකක් කරලා තිබුණා ඔයගොල්ලෝ දැන් මේ කොටස් වලින්ම තමයි මම අර කලින් කරපු ලැටි බුක් එකත් ඔයගොල්ලන්ට දැන් ඔය පොත කරද්දි වර්ෂ හිටියේ නැහැ හිටියේ නැහැ නේ හරි කොහමද මේක දැන් ඔයා හදන්නේ වර්ෂ කීයද දැන් 3ද 4ද දැන් ඉන්ටරෙස් හතරනේ නේ නම් පොත තියෙනවා නේ අනගා හරි මේ ටිකත් මම කියලා දුන්නා මට මතකයි මේ අර ටූල්ස් ටික එන්නේ අපේ ස්කෝරස් ඔක්කොම පාඩම් කරලා ඉවරයි නෑ ඉවරයි ද ඔක්කොම හරි සර් මම තියෙන්නේ සර් හරි අපි නිකන් පොඩ්ඩක් නිකන් සාකච්ඡා කරන් යන් උත්තර කියන්නකෝ දැන් නිව්වේ නැති වුණාට ප්‍රශ්නයක් නෑ මට කියන්න මේකේ අන්ඩර්ලයින් ද කරෙක්ට් වර්ඩ් ඕගොල්ලෝ කතා කරලා උත්තර කියන්න ලියන්න යන්න ඕනේ නෑ දැන් මොකද ටෙම්පල් ලයිබ්‍රරි ස්කූල් පෝස්ට් ඔෆිස් මොකද මේ තියෙන්නේ පේනව නේද හැමෝටම පේනවද පෝස්ට් ඔෆිස් ආ පෝස්ට් පෝස්ට් ඔෆිස් වාචිකව සම්බන්ධ වෙන්න ලියන්න යන්න ඕනේ නෑ පොත් තියන අයට ඕනම් පොත පෙළ ගන්න පොත් තියන අයට ඕනම් පිටු අංකය 21 පිටුව ඊළඟට තියෙනවා චර්ච් ලයිබ්‍රරි බුක් ෂොප් ස්කූල් බුක් ෂොප් ඊළඟට ෆාම් බුක් ෂොප් ටෙම්පල් හොස්පිටල් स्कूल टेम्पल लाइब्रेरी हॉस्पिटल स्कूल लाइब्रेरी लाइब्रेरी स्टैम्प्स गानी वाचिक उत्तर दिन खाली प्रिंट आरती लाइब्रेरी
Library. Ilangata. We buy exercise books from the bookshop. We go to see the doctor at the hospital. Ilan, paste a pieces of it on the path. Turn left, turn right. Hari, ini kita mau turun nih kan? Kita mau turn left, kita mau kata turn left. Wamata, arin lagi ya nih. Ini turn left, kita mau wamata arin. Turn right. Wamata arin ya. Kunada arin ya. Kunada arin ya. Go straight. Terus hati mereka. Terus hati mereka arin ya. Arin. Depan mana itu kelim mana? Go straight kya ni? Kelim mana? Kelim mana? Follow the arrows, color the path. Ini kita yang agak leh, anak path na start. Icon kerja ni. Dalam mic off kerana ini na wajib tahu ya kau tu kan, kerana netang orang gejar katakan ni apa? Dalam meeting ini para, yang na ini tahu lagi apa itu pernah dia. Itu dalam ni mana kelim me yang aku dapat kena go straight, ni straight. Ia ni kelim magi hilah, kau hei tanya ni ni dokumen tu bawa macam ni. Mana betul ni yang ni betul ni. Ini mana petri? Left. Turn left. Turn left and go straight. Kelim me an. Ini masih ni apa teh? I have no idea. Turn left. Ini dakulan ini ni. Bawa teh hari. Me petri. Turn left and go straight. Then again turn. Mana dengen hari no idea. Dakulan teh. Turn right and go straight. Dakunan airla kelim kita mampir, no? Aid kau ni hari ni. Turn ni, turn right and go straight. Dakunan airla kelim ni anda. Bi bagi tu, bagi para ni. Hatrasan. Para samar ni, punca agi test tak kaya mis kolej tiada sama dah. Misi tu mendai mewa, wara ni wadu hampir no ni aid tu mendai mis kolej patangkan. Nih. Apa nanti ni bahagia? Hah? Apa nanti bahagia? Oh, bahagia sama ada ni. Ada main ni kita macam ni anak ko. Ogal start kalla. Hari, mebanen, kelima gila, apit kira turn left, bawa mata hari nalar, muka dua kubu tak kini. What can you see? Church. Oh, muka dua, church ni tak kini, church. Church. Hari, ilang ikar. Turn right. Betul ni jin dakun dah hari ni bahan makan nama ni. Turn right. Dakun dah. Library. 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 Hilang kan? Go straight. Kelim me ane kelim me apa nama kat program ini? Hospital. Kan, ni kita draw and color.
Train, coach, ilangnya, ilangnya aeroplane. Ilangnya kira drive the vehicle to the correct stop. Or nadala niwara center ogole yannone. Then meti ne kai kak ne ka park ekade yannone. Then meka kapagena yanne nathu. Then meka andinne pa. Then ogole yanna paana ho yannone. Ewwada? Ka park ekade yanne mena me patten giyot hariyai ne. Kapenna ba parawal. Ha sir. Meteri gila mehema yanna puluwan ne mena. Ohmagi hilla onna ilana bus eka bus stop ekata yanna oni patan ganna api take off kata karanne kiwwa sir metani yanna puluwanne me parame yanna metani yawada kapenna yanne metani yanna puluwanne ilara train ekata balan train ekata yanna puluwan par me ma metani yanna puluwan ne me car park ekata danne metani meten den balan irpase airport ekata metani balanna airport eke paana kapila එක මෙතනින් ඇරලා නැහැ නේද මෙන්න මෙහෙම තමයි සම්මාදන වෙන්නේ මේ මෙහෙම ඒක කැපීම් දිරා එක තමයි අතින් තියෙන්නේ ඒ විදිහට පාර හොයන්න මේ තියෙන ඔයගලට අවශ්‍ය කරන ස්ථානය රේල්වේ ස්ටේෂන් බස් යන පිටු අංක කීයද සර් මේ පිටු අංක 30 29 එක තමයි පිටු අංක මේකේ තියෙන ඔයගොල්ලෝ කෙලින්ම ගියාම මොකද හම්බ වෙන්නේ ඒක බලන්න ඒක මෙන්න මේක බලන්න පොඩ්ඩක් attention please කියලා කියනවා අවධානය යොමු කරන්න කියලා කියනවා the train on platform 5 leaves for the for candy අස්වර වේදිකාවේ තියෙන කෝච්චිය පිටත් වෙනවලු නුවරට it leaves at 5:30 am පෙරවරු පහයි 30ට තමයි ඒක පිටත් වෙන්නේ it stops at රාගම වේයන්ගොඩ පොල්ගහවෙල and තේරාදෙනිය හරි රාශිනීස් ෆැමිලි ඉස් ඇට් දැන් රාශිනීගේ පවුලේ අය කොහෙද ඉන්නේ මට කියන්න කොහෙද ඇනවුස්මන්ට් එක යන්නේ කැන්ඩි හා කැන්ඩි at our railway station ne railway ban mic ekak konne ke thiyena kaadiya etoda ehinna thi wenawa nithayata eka railway sir antimata kututu bari gandu station ilana they are going to
අන්න දැන් කොහේ යන්නේ ඉන්නේ? කැන්ඩි. ලියන්න ඕනේ නැහැ මේ අපිට අර ලියුත් නැත්නම් ඉන්නවනේ ඒ පොත් ලියන්න නැත්නම් අහගෙන ඉන්න කතා කරන්න. The train goes to Ragama Veyyangoda Polgahawala and Peradeniya. එහෙම නෑ ඒ ටික ලිය ඔ ඒ අන ස්ථාන ටික ඉතින් අපිට ලියන්න පුළුවන් ඉතින්ද නේද මේ ටික it leaves the port station at it leaves the port station at කියලාද අපිට මෙතන ඒ ටික ලියන්නේ අට තැනක් තියෙනවා නේද නවත්තන් තැන් මෙතන නම් කියනවා they are going to එහෙනම් මෙතන දාමු අපි මෙහෙම මෙතෙන්ට අපි ලියන්න ඕන port railway station කියලා දාපතා නෑ platform 5 එහෙම දාමු platform 5 මේ දෙවැනි එකට නේද platform 5 මේ උත්තරේ ලියන්න දෙවැනි එක කර තුන්වෙනි එකන ගන්න the train goes to candy මෙතෙන්ට candy train goes to candy now it leaves the port railway station at 5:30 a.m. now it stops at එක නවත්තනවා මෙන්න මේ ටික right අපිට ඒ වගේ අර ප්‍රශ්නයක උත්තරේ පොඩක් එහෙට මෙහෙට වුණොත් අගට යනකොට අහුවෙනවා ඒක වැරද්දක් තියෙනවා හරි නේද ඊළා තියනවා වලට පින්තූරත් එක්ක මැච් කරන්න ඉතින් children's park තියෙන මේක නේද playground beach ඊළඟ එක ආවන බලන්න මට කියන්න රීඅරේන්ජ් කළා කොහොමද මේ වාක්‍යෙ ඉන්නේ පළවෙනි එකෙන් ගත් තියෙන වාක්‍ය This is a mosque කියන්නේ ප්‍රමේයක This is a mosque ඊළඟ This is a playground ඊළඟට railway station ඊළඟ එක they are church in the picture there is a church in the picture ne christian palliyak tiyana pinture next one misal goes to live at weekends. Misal yanawa library. මට කියන්නක බලන්න මේකට එන උත්තරේ don't throw everywhere. මොකක්ද මේ කියන්නේලා තියෙනවා අච්චා. බලන්න කාට හරි කියන්න පුළුවන්. garbage නේ කුණු කසල garbage use the මොනවද වචනේ bin කියන්නේ කුණු කෝල
Keep your classroom what word? Clean. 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 This is the zoo. It is in Delhi. This is. This is a bee. This is the bee. It is in. It is in Koyan me. Koyan beach ke me tiyen. Palambu. Me tiyen ne koyan malwa tera deniya neda. This is a flower garden kiyala kiyamu ne. Garden. Lanka koyda malwatta tiyenne peradeni peradeni kiyanne malwatta tiyenne aggala malwatta tiyenne botanical garden peradeni this is the mokadda Elephant opening. Elephant opening. It is in. Sir, around the Kataman view, it is botanical garden. Botanical garden. Are you botanical garden? Liye poye? Mane ye vachane man liya na botanical garden kani udbhida udyan hai. Botanical garden. Mouth tera deni. Flower garden mouth agar. This is the elephant opening. Opening ma udiliana. Opening. It is in. Kohe the elephant opening jaka tiyene. Dannada. Pinna wala podi podi yana uda wala wet tiyena nahan ekak tiyena pinna ha one unit 3 ekak e tika api awasan karana lamai thut tika kaduwi gena me yanawani ඔන්නේ නම් අද දවසට අපි ඔතනින් ඔය ටික අවසන් කරනවා. ඕගොල්ලන්ට ලබන සතියේ නම් මම සෙන්සරා ඉදඩට කරන්න පේපර් එකක් දාන්නම් ලබන සතියේ ඒක උඩින් වාඩි නැවත 19 වෙනි ඉඳලා තමයි අපි මමු වෙන්නේ. 19 වෙනි ඉඳලා අපි ඒතකොට 2021 වෙනුවෙන් පත්ති අවසන් කරනවානේ. ඕගොල්ලන්ට අවස්ථාවක් දෙන්න සින්දුවක් කියන්න කියන්න. සයිර්ලාට මොන විලාට අවස්ථාව දෙනවා විනාඩි 15ක් විතර. Timetable එකයි ඒ group එකයි share කරන්න ඕගොල්ලෝ සම්බන්ධ WhatsApp තියෙන tag වලට
එවැගේම පෞද්ගලිකව යාළුවෝ දැනුවත් කරන්න අපේ පන්තිය පිළිබඳව ඔබ 2022 වෙනුවෙන් ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් එකක් පටන් ගන්නවායි කියන එක. ඒකට අර ගෲප් එක හරහා සම්බන්ධ වෙන්න මඟ පෙන්වීම කරන්න. මොකද ඔයාලා ටික දැන් පොඩ්ඩක් උනන්දු වෙන්න ඕන මේ යාළුවෝ ටිකක් දැනුවත් කරගන්න. මොකද ඔයාලා පන්තිය තමයි ළමයි අඩු දැන් එක ග්‍රේඩ් 1 2 ගැටලුවක් නැහැ ඒක ළමයි ඉන්නවා. දැන්ද ගොඩක් ඔයාලා ඒක කලින් හිටපු අය ටිකක් අඩුවලා ඉන්නවා. ඒ නිසා උත්සාහකේ දෙන්න උපරිම යාළුවෝ දැනුවත් කිරීම දැන් බලෙන් කවුරුවා සම්බන්ධ කරවන්නේ නැහැ. නමුත් ඔයාලා පන්තිය ගැන ටිකක් කියනකොට දැනුවත් වෙනකොට නේද? ඒගොල්ලෝ සම්බන්ධ වෙයි. හරි. තම තමන් ඉස්කෝල වල යාළුවෝ දැනුවත් කරගන්න. ඒතර ඔයාලා පන්තියට අමතරව අනිත් දැන්ට මොන්ටිසෝරි ඉන්න අය ඊළඟට 11 වසර දක්වා සියලුම පන්තිය වල දන්න කියලා දැනුවත් කරා. පන්ති පිළිවෙල. හරි. හොඳයි. එහෙනම් අදට අපි ඔතනින් පන්තිය නිමා කරමු. නැවත එහෙනම් අපි හමු වෙන්නේ 19 වෙනි ඉරිදා හවස 2:15ට. පේපර් එකක් දානම් ඒක කරලා තියන්න. හරි. ඩික්ටේෂන් ටිකක් මම එවන්න. එහෙනම් good bye children. Good bye. Good bye sir. Goodbye, sir. Goodbye.